Hai Bon, ada tiga dahulu pramada bela hari, awal ada kata kerana kira peluwa, budak kapita untuk berarti cara budak tienno, awal lagi amotem thanks, budak kaya tamangi ekspor bisnis sega sampel ya awal pertanyaan lagi nanti tienno, tahu Kuda kiri itu hilang tiennya, tapi saya hendak dengan kita supply kara sampel saha tawat jawaban baru pratawal gana kita kurudu, itu yang poli pramana wasin saha tawat tay ter bina bina pramana ni awa, ia teri kuda kaya medos salah nama me. Ada mater terdesi asri tawa gema sindela tara bara kafaneka pilibada kafluak tibela tieno kiela budak kaya mata kata kara pahugi tikema atere mamato ke gema se sidia etuna dapas se danne mukada me mata eganat tikat kata kara ne ituna mama apaan yang disekarang departemen itu dat kata agra, adyaksha guru kibedine dat kata agra, api kottasa wala ayata saha peradini pradhanin kibedine dat kata agra, mokada me maathara 100ta 3k kapana 102k kapu tarabara kapata 103k kala thiyenawa, etakota mama attatama me Mereka goviatnya bina padu sah mamat idam mimik pasing apun sa mama atatama mereka itu mama magi mama virudai mukadar mereka dengan aurudu ganat tisse aurudu siya ganat tisse tipunu traditionnya tamai mereka pi apu danna piye pu kahal ke indalama tipunu siya terdekat tamai kurudu tarabara ingunne matari Ambalang itu ura gahaya cipta desa ratna purho, wenat desa bela, ani praman itu, siya itu nuta kepuna, siya itu dekak, pamanai matering kepenne, namu teke, eka ta hariya na mila, denna me, deng, hemanang eke, kurudu bela mila wedi wedi no, mila tu wedi unen ay. Apitnya dulu katanya mana ini siaga anak kawa, ini pet hamba pradesa kimi lagi, milat pedi bilan aja, mana meh balan, naik meh meh macam latih ni kira. Itu kota meh kerajaan kerbau dia ni meh, mami pelibat buat abal buah, mata bisesa wikteriak, tawasadya katulat, naba dewi, sulu apa nanya, departemen tuin ho. Adalah itu nanti, mungkin pelbagai orang dengan makaran nang. Mama, pertimbangan mewasin mereka itu berbeda unat. Orang itu kian nanti ini, ar, heman arkam, kama hendak tiennya wagi. Mewiapar kerana ya, balan nang, mewas tawe, kurundu miladi gani, wiapar ekteran nang, orang itu masih sahagatay. Mukadde dengan mereka, Siye itu dengan kali matar kilo hatalis nama yang panah menekan kilo dekak kapu buikar, dengan kilo tiska ane kilo dekak kapan mana kilo hatta ganak kena kotan kilo tunak kapan mana, itu kotan, wat lata puluang dengan ita saat itu api ambalang gudah wat mahatru kibudinik samahal kurudu kena danit neti aye, sah matar pertit kibudinik dan itu api samang ketulah. Sarta ke wiyapar keraginya nama, ati wisal labia klebu sama rupa lain masa, wisal tapi makar lagi, apa edaksha kama nevei, api kiala dunna magapenu abitrai, namu tek hari itu kerana, itama thuning kerana kipetane kipne nama, pola tatma makianne, dan me ke wenasa kuidenat dekila perikianne beh, namu me belaave. Biaya pahari kian ter, make a hondo opportunity ka.
හැමදේකම තියෙනනේ ඔපචුනිටීස් කියලා. ව්‍යාපාරික අවස්ථාවක් ඇති වෙලා තියෙනවා මෙතන. මෙතන ඇති වෙච්ච ව්‍යාපාරික අවස්ථාව තමයි දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් ඔයාලා කුරුදු විකුණනකොට අර මං කලින් කියපු කලින් වීඩියෝස් ටික බලන්න වැඩි වෙලාවක් ගන්න බෑ ඒව කියලා කලින් කුරුදු කිලෝ 90 ගණක් විතර ගන්නව නම් ඔයාලට හම්බුනේ කිලෝ 2යි ඔයා මිලදී ගන්න අයෙක් නම් නමුත් ඔයාට දැන් කිලෝ 70 ගණක් ගන්නකොට කිලෝ 3ක් තාරබර වශයෙන් ගන්නවා මේ තාරබර කපන එක ගැන තවචනයක් කියනවනම් අපි කිසි විවාදයක් නැහැ තාරබර කපන්න මොකද කුරුදු දැන් අපේ ලොරියක ඉස්සර කුරුදු වෙනකොට කොළඹට රුපියල් ලක්ෂයක විතර ඒ කියන්නේ තෙත හොඳට බලලාගත්තු ඒවයි රුපියල් ලක්ෂයක විතර 80000ක ලක්ෂයක විතර බර අඩු වෙනෝ මේ කොළඹට එනකොට පස්සේ අපි ඉන්ෆ්ලේෂන් බොඩියක් එක්ක ලොරියක් ගත්තා මේ ප්‍රීස එකක් නෙවෙයි ප්‍රීස බොඩි එකක් එක්ක ඒකේ දාලා ඒත් සමහරලාට මේ රෑට තමයි ලෝඩ් කරලා එවන්න කුරුදු ඉතින් මේ මේ අති විශාල පාඩුව සිද්ධ වෙනවා මේ මොකද 130 න් වගේ මොයිස්චර් බල්ලා කුරුදු ගත්තම ඒක අපණයන තත්ත්වයට සැකසෙන සහ කොට සහ විකුණනකට තාරබරක් දෙන්න ඕනේ නැහැ කියන එකක් අපි කියන්නේ නැහැ නමුත් තාරබර 103ක් ගන්නව නම් තව ටිකක් මිල වැඩි වුණා නම් හොඳයි කියලා මට හිතෙනවා ඉතින් මට දැන් සමහරු කියනවා මේ සර්ට හොඳයිනේ ඉතින් සර් බිස්නස් කරන නිසා සර්ට කුරුදු ඔව් මට ඒ ඒ බිස්නස් එකට හොඳයි නමුත් මම එතනදී අදහස් කරේ ඇත්තටම මේ එහෙමනම් ඒ වෙනස අපිට තව ටිකක් වැඩි මිලක් හම්බෙන්න ඕන මොකද 100ට එකක් වැඩි කර යනවා කියන්නේ ප්‍රතිශතය හදලා බලන්න කොහොමද කියලා ඉතින් ඒක නිසා මගේ මා ෆලෝ කරන අයට මං දැනුවත් කරන්නේ අපි මේකට යම්කිසි පියවරක් මොනවා හරි වෙනකන් හෝ දැනට හෝ දිගට කරගෙන යන්න මේක ඔයාලට හොඳම ඔපචුනිටි එකක්. එතකොට මේ අර වේලෙන බරයි පොඩි පොඩි ඔය වෙන වෙන බර ප්‍රශ්න මේවත් එක්ක සා කුරුදු කපන්න ගන්න අයට යම්කිසි පැහැදිලි ප්‍රතිලාභයක් තියෙනවා. මේක හොඳ නරක දෙපැත්තම මම දැන් කතා කරා. දැන් එතකොට ඊළඟට මේ අතරින්ම මම තව පොඩ්ඩක් කියන්නම් මේක දැන් වගාකරුවට දකුණු පළාතේ මාතර ප්‍රදේශයේ වගාකරුවට වෙන පාඩුව. පාඩුව කියන්නේ දැන් ඇත්තටම මාතර ප්‍රදේශයේ වගාකරුවන්ට යම් කිසි විදියක පාඩුවක් වෙනවා කියලා සහ සම්ප්‍රදායිකව මාතර තැනුම් කරුවන්ට අපි ගෙවනවා 50ට 50 කියන ක්‍රමය සහ තව 105ක් අපිට එකතු වෙනවා එතකොට දල වශයෙන් 45 55 145 55 තමයි යන්නේ 45ක් තැනුම් කරුට සහ 55ක් ඉඩම් හිමියට එතකොට දැන් කතා කරලා අහනවා මේ අපි ගොඩක් ඉඩම් හිමියෝ ලොකු ඉඩම් හිමියෝ සහ කුඩා ඩම්මියෝ මේ සර් බලන්නකෝ දැන් අපි කොහොමද මේ ඔක්කොම ඉඩම් නඩත්තු කරලා පැල ඉඳලා පූර දාලා ඩොලමයිට් ගහලා නුගුරු පෑහලා පඳුරු බැඳලා මේ ඔක්කොම කරලා අපිට හම්බෙන්නේ 55 100ට ඉතින් මේ මේක තවත් ගානක් මේ වුණාම අපි සෑහෙන අපහසුතාවකට පත් වෙනව නේද කියලා ඒ කතාවේ ඇත්තක් තියෙනවා මම මේ පිළිබඳව කතා කරා නමුත් අපි දැනට මේ පිළිබඳ ඔයාලත් කවුරු හරි අදාළ අංශ තියෙනවා දැනුවත් කරන්න අපි දැනුවත් කරලා තියෙනවා ඒක නිසා දැනට ව්‍යාපාරයක් වශයෙන් කරන අය අර මං කිව්වා වගේ මේ ඔයාලට ව්‍යාපාරිකව ලැබෙන අවස්ථාව අරගෙන ඔයාලා බලන්න මේ දැන් ඔයාලා දන්නවැතිනේ කුරුදු ශේෂ්ත්‍රයේ අර මෝටර් බයිසිකලෙන් කුරුදු එකතු කරන්න පටන් ගත්තු අය ඒ වගේ දවසකට කෝටි ගානක කුරුදු එකතු කරන අය ඒ වගේ ව්‍යාපාරිකයන් වෙන්න මේ මේ හැලහැප්පී මේ වැටීම් ඔයාලා අවස්ථාවක් කරගන්න
කියන එක තමයි මම ගොඩක් අයට කිව්වේ අපිත් එක්ක එහෙම කරන්න කීප දෙනෙක් ඉන්නවා තව කී අලුතෙන් කීප දෙනෙක් පටන් ගත්තා මේ ස්මනේ වගේ අතුලත ඔයාලා දාලා බලන්න ඊළඟට දැනට ලංකාවේ තියෙන ලොකු කම්පැනි වලට අපි හරි කතා කරලා දෙන්න ගන්න කලින් කතා කරන්න එයාලට බඩු දෙන්න සමහර වෙලාවට අපිටත් ගන්න පුළුවන් ඔයාලා හොඳ බඩු දෙනම නම් වංචා කිරීමකින් තොරව අපේ අපි බොහොම ටිකයි ගන්න අපිට ඕඩර්ස් එන විදියට මොකද අපි රෙගුලා අපි ගන්න එකෙන් ගන්න ඕන හැමදාම ඒක නිසා මේකට උත්සාහයක් ගන්න ඊළඟට මේ තත්ත්වයක් යටතේ තිබුණත් මම අනිවාර්යෙන් මතක් කරන්න ඕන දැන් පෞගේ දවස්වල අපි කුරුදු කිලෝ 10 ගාණක් බැලුවා පරීක්ෂා කරලා අපි මිලදී ගත්තුවේව ඔයාලා කිසි ලෙසකින් ඉඩම් හිමියන්ට තලුම් කරුවන්ට විශේෂයෙන් කියන්නේ නිල් පොඩි දාන්න එපා අපි ඉතාම අසීරුවෙන් තමයි ඔයාලට මේ මිල අරන් දුන්නේ 2008 අපි ISO කර්මාන්තශාලා නමය එළි දක්වලා මුළු ලෝකෙටම මේවයි තියෙන අපිරිසිදුකම ගැන කතා කරන්නේ ඒ කතා කරන අයට විදේශිකයන්ට මේව පිළිබඳ දැනුවත් කරලා මේ තත්ත්වයට ගෙනලා තියෙනවා නිල් පොඩි දාන්න එපා ඊළඟට ලී පතුරු දානවා සමහර වෙලාවට කුරුදු කෝටු ගහලා තියෙනවා මේ කුරුදු මිටි ඇතුලේ සමහර ලාට ගොරෝස් කුරුදු අරෝ මේව ලියනකොට මේවයි තියෙනවා කුවක් ලෙඩි දයි හිතලා දාපුවද නැද්දන්නේ එක එක වෙන වෙන ජරාවලු තියෙනවා ඉතින් ඒක නිසා ගොඩාක් ප්‍රයෝජනෙට ගන්න බැරි ජරාව නැතුව කුරුදු තියෙනවා නම් කමන්නේ කුරුදු නිල් පාට යන්න නිල්ල ගැහෙන්න පොත්ත සූරලා සොබුල සූරලා හරියට අඳලෙවන්න මොකද කුරුදු බිල මෙතන නෙවි තියෙන්නේ අපි රුපියල් 400 තිබුණ කුරුදු 2008 අපි කීප දෙනෙකුට පුළුවන් වුණා නම් ලෝකෙම වෙනස් කරන්න 1000 ටච් කරන්න 1000ට ගෙනාව නම් අද ඩොලර් මිලෙන් බැලුවම මේ මහ ලොකු වෙනසක් වෙලා නැහැ ඒ ඩොලර් මිලම තමයි හම්බෙන්නේ ඉතින් අපි සහ තව යම්කිසි ආයතනවල උනන්දුවෙන් ස්පයිස් කවුන්සිල් හරි මේ අය මේවට යම්කිසි කොටසක් උදව් වුණා අලුත් ප්‍රමිති සාහිතික මත කර්මාන්ත ඇති කරන්න රජයෙන් ලොකු වැඩපිළිවෙලක් කරගෙන යනවා ඒක නිසා කුරුදු මිල තියෙන්නේ මෙතන නෙමෙයි රුපියල් කිලෝවක් 5000ක 10000ක මිලක් පේන්න තියෙනවා පොඩි පොඩි ෆ්ලක්චුේෂන්ස් යාවි අඩු වේවි වැඩි වේවි මොන වුණත් දැන් මම 2002 අවුරුද්දේ කියනවා ප්‍රසිද්ධ සම්මන්ත්‍රණ කීපකදී කුරුදු රුපියල් 1000 වෙනවා කියලා අවුරුදු 10ක් ඇතුළත රුපියල් 1000 වෙනවා කියලා මම රුපියල් යාව ප්‍රමාණ වීම සහ මහ බැංකුව අත්තා බල්ල මම කිව්වේ එතකොට එතන ඉඳපු සමහරු කිව්වා මේ මුලේ බලව ගන්න කියන්නේ එහෙම බිලක් වෙන්නේ නැතේ රුපියල් 50ට ඇට තිබුණ කුරුදු කියලා නමුත් 2008 රුපියල් 1000 වුණා එතකොට මට හිතවත් මහත්තුරු එතන මං කියපු කතාව අනුමත කරපු මහත්තුරු මට ඒ කියපු අයත් එක්කම කිව්වා ඒ කියපු සමහරු කිව්වා අනේ මේ අපි වාගේ කතාවට එමෙලි විහිළු කර මෙහෙම මෙහෙමයි කියලා කොහොම හරි අපිටම 2008 කරන්න පුළුවන් වුණා හැබැයි අද වෙනතුරු ලැබිච්ච මිල මදි ඒක ඔයාලා හොඳට මතක තියාගන්න ඒක නිසා මේ අවස්ථාවේ වැටිච්ච කුරුදු මිලෙන් දැනටත් ලංකාවේ ඉහළ මිලක් තියෙන මිල නෙවෙයි මේ තාරපරත් එක ප්‍රශ්නෙත් එක්ක අපි හොඳ කුරුදු දීලා රුපියල් 4000ක 5000ක 10000ක මිලකට යන්න උත්සාහ ගමු මොකද මේ පොඩි පරිමාණෙන් යවන අය දැන් විශාල මිලක් ගන්නවා මේගොල්ලෝ ග්‍රෑම් ගානට ගියාම කිලෝ එක මම ඔයාලට කිව්වට පෙඩි ගණන් වලට විකිනනවා රුපියල් 20-30 ඉහා විකින්න අවස්ථා තියෙනවා ඊටත් ලොකු ගණන් වලට විකිනනවා ඒක නිසා මේ ඔයාලා අර මගේ මුළු වීඩියෝස් ටික බලන්න මේ විදිහට යම් කිසි උත්සාහයක් ගන්න මම අද විශේෂයෙන්ම කතා කරේ මේ වෙච්ච ප්‍රශ්නේ ගැන ගොඩාක් අය කතා කරනවා මට ඉතින් හැමතිස්සෙම කතා කරන්නත් අපහසුයි ඒක නිසා පොඩි දැනුවත් වීමක් කරන්න ඕන නිසා මේ කතා කරේ අපේ පිටරටවලින් කතා කරන අය ගොඩක් හොඳට තමන්ගේ කටයුතු කරගෙන යන අය ඉන්නවා සමහර පිටරට කම්පැනි හදලා තියෙනවා ලංකාවේ ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි රෙජිස්ටර් කර සමහරු තවත් සමහරු ඒ විදිහට
ඉතාම සතුරුදායක විදියට ගොඩක් අය පොඩි පරිමාණයෙන් ඉතාම පොඩි පරිමාණයෙන් සහ මහ පරිමාණයෙන් ඒ හැම විදියකටම කරගෙන යනවා. ඉතින් ඔයාලට මම හැමෝටම සුබ පතනවා. අද මේ කාලීන වැටි වෙච්ච තත්ත්වයක් එක්ක මේ ටික මේ පස්සෙත් කතා කරා. ඔයාලට යම් කිසි විදියක ගැටලුවක් ආවොත් මගේ හැමතිස්සෙම කතා කරන්න බැරි වෙයි. ඉඩ තියෙන ලග්න මම කතා කරන්න 0713-632-862 මගේ අංකයට කෝල්යක් දෙන්න. වට්ස්ඇප් වලට එකට මෙසේජ් එකක් දාන්න ඉස්සෙල්ලා. ඊට පස්සේ මම හිමීට ඉඩ තියෙන විදියට දැනට දිගටම කියන්න බෑ. දැනට කාටත් කතා කරලා දැනට දහස් ගානකට කතා කරලා ලොකු සේවයක් මම ලබා දෙනවා. ඉතින් ඔයාලා බොහොම ස්තුතියි සිනමන් කින්ඩම් චැනල් එකත් එක්ක අත්වල බැඳගත්තට. ඔයාලට මම නැවත වරක් අපි සමග රැඳී ඉන්න ලෙස කියමින් ඒ වගේම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, තව ෂෙයා කරලා යාළුවන්ට පිටරටවලට ෂෙයා කරලා මේ ව්‍යාපාරය පටන් ගන්න වගාව සහ ඉතුරු කටයුතු තව ගොඩාක් වීඩියෝස් එන්න තියෙනවා. එහෙනම් ඔයාලට ජය වේවා. ආයුබෝවන්.